දැන් වින්දා හොඳටම ජීවිතේ හදිසියක් වුණාම අත ඇරුණු උනුත් ඉතාම ඉක්මනට අත ඇරලා දැන් මං ගෙවුණු දවස ලස්සනට ගෙවුණා. ඊළඟ දවස දැන් තේරුම් අරගත්තා මොකද්ද වෙන්නේ කියලා. නොසන්ඩාලයා තමයි හැමතැනම චරිත එක්කම ගැවසුනේ. ඌ දෙයක් දැනගත්තා, පොරොන්දු වෙච්ච දේවල් කවදවත් යාළුවෝ රැක්කේ නෑ කියලා හිත හදාගත්තා. රැප් ජීවිතෙන් කල් ගෙව්වා, වචනේ දාපු උන්ට thanks, කෙන්ඩි දාපු උන්ට thanks, බැස්සේ පරණ සමාජය අතරම ගැවසෙන්න තමා හිත හදාගත්තා. අමුතුම චරිත කැපිල්ල දානකොට. Yeah. SP Tokyo.